Welcome to Day Screen Heaven. අද අපි ලේසියෙන්ම හාල්මැස්ස සුද්ධ කරන්නේ කොහොමද කියලා බලමු. මමත් මේ ක්‍රමයට හාල්මැස්ස සුද්ධ කරනවා දැක්කේ පළවෙනි වතාවට. ඔයා මීට කලින් මේ විදිහට හාල්මැස්ස සුද්ධ කරනවා දැකලා තියෙනවද කියලා පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්නකෝ. අලුතින් උයන්න පටන් ගන්න නංගිලා මල්ලිට නම් මේ වීඩියෝ එක වැදගත් වෙයි. ඉතින් එයාලා වෙනුවෙන් මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මගේ channel එක subscribe කරලා bell button එකත් click කරලා තියාගන්න. නියපොතු සවුත්තු වෙන්නෙත් නෑ, අතේ කටුව නෙන්නෙත් නෑ, අතේ වැඩි කුණු ගෑවෙන්නෙත් නෑ. ඒ වගේම හාල් මැස්සත් හොඳට සුද්ධ වෙනවා. මේ පාවිච්චි කරන්නේ ට්‍රීස් එකක්. මම හිතනවා ලංකාවේ මේ වගේ ට්‍රීසස් අඩු මුදලකට පහසුවෙන් තාමත් හොයාගන්න පුළුවන් ඇති කියලා. හොඳ සුදු ගන්න පුළුවන්. ඔක්කොම ගත්තා ඉදරාව. දරාව පුළුවන්. අතිකරණ ගන්න අමාරුනේ ගදලා ගන්න. මේ ක්‍රමය ගැන ඔයා මොකද හිතන්නේ කියලා පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්නකෝ. මීට වැඩිය පහසුවෙන් හාල්මැස්ස සුද්ධ කරන ක්‍රමයක් ඔයා දන්නව නම් ඒකත් පහලින් කමෙන්ට් කරන්න. එහෙනම් අපි ආයෙත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.